මහා කස්සප මහරහතන් වහන්සේ තමයි මේ මහා භද්‍ර කල්පේ වැඩිපුරම ඇඳුම්, ලස්සනම ඇඳුම් ඇඳපු කෙනා. අපේ ගෞතම බුද්ධ ශාසනයේ සුගත් මහා චීවර ධාතුව පෙරෙව්වා. බුදුරජාණන් වහන්සේගේ සිවුර පෙරෙව්වා. ඒකට පින් කරපු හැටි දන්නවද? සංසාරේ පසේ බුදුරජාණන් වහන්සේ නමක් වස් වසලා වස් අවසාන චීවරේ හදනකොට සිවුරු රෙදි කෑල්ලක් මදි වෙලා සිවුර හදාගන්න බැරුව ඉන්නකොට තමන්ගේ උතුරු සළුව පූජා කළා අර ඉතුරු සිවුරු කෑල්ල මහගන්න. ඒ පහන් සිත අපි ඒක කඨින වස්ත්‍රයක් විදිහට ගමු. වස් වැසූ භික්ෂූන්ට පූජා කරන චීවරේ උතුම් චීවරේ, ඒ කඨින චීවරයට දුන්න රෙදි කඩේ පින් බලයෙන් කාම ලෝකේ වැඩිපුරම වස්ත්‍ර ඇඳපු කෙනා. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ චීවරය පෙරෙව්වා.